දෙව්ලොවද මව්බිමට දෙවැනි කොට සිතන්නෙමු. දෙව්ලොවෙහි නැති අසිරි මව්බිමෙහි දකින්නෙමු. පරිසරය රකින්නෙමු, වඩන්නෙමු, වවන්නෙමු. මේ පිළින යෙන් සදා මව්බිමට බැඳෙන්නෙමු. ඒ රමණීය වූ ශ්‍රී ලංකාද්වීපයේ දකුණු පළාතෙහි ගාල්ල දිස්ත්‍රික්කයේ අපූර්වත්ව විදහාපාන සොබා සොඳුරු කන්නැලිය රක්ෂිත භූමියටයි අපි දැන් ප්‍රවිෂ්ඨ වී සිටින්නේ. මේ තමයි කන්නැලිය රක්ෂිත වනය තුල පිහිටා තිබෙන තොරතුරු මධ්‍යස්ථානය. අපි අහලා බලමු කන්නැලිය රක්ෂිතයේ වගාකම්කරු එන්.එච්. චිත්‍රසේකර මැතිතුමාගෙන් කන්නැලිය රක්ෂිතයේ ඉතිහාසය හා වර්ධනය පිළිබඳව. This is map of the Kanneliya rainforest. There are 10,100 hectares in this forest, and also it belongs to two districts, Galle and Mathara. Kanneliya is a combination of Kanneliya, Nakayadeniya and Deriyagala. The selection filing was started in 1940. Sri Lankan Plywood Corporation had been taken the forest for rent since the 6th of July in 1969. The selection filing was stopped in 1989. There are 18 special trees, 63 butterflies, 26 fish species and also 100 land bird species in this forest. කන්නැලිය රක්ෂිත වනය නැරඹීමට පැමිණෙන සංචාරකයන් උදෙසා එක් පසකින් දේශන ශාලාවක්ද අනෙක් පසින් නේවාසිකාගාරයක්ද ඉදිකොට තිබෙනවා. කන්නැලිය රක්ෂිත වනය තුලට පැමිණෙන ඔබ සඳහාම සකස් කොට තිබෙන පැනසාන තමයි මේ. ඔබට අවශ්‍ය පරිදි දැවමය වටිනාකමින් යුත් ශාක වර්ග මෙහිදී මිලදී ගැනීමට හැකියාව තිබෙනවා.
බුදුදහමේ අපූර්ව නිර්මාණයක් තමයි වවුලු ගුහාව. මෙහි සුවිශේෂීත්වය වන්නේ මෙයටම ආවේනික වූ සත්තු විශේෂ මෙහි වාසය කිරීම. සොබාසොඳුරු කන්නැලිය රක්ෂිත භූමියෙහි අපූර්වත්වය විදහාපාන තවත් එක් ස්ථානයක් තමයි යෝධ පුස්සල කියන්නේ. දේශීය ඖෂධයක් වශයෙන් පුස්සල ඉතාමත් වැදගත් වෙනවා. කන්නැලිය රක්ෂිතය තුළ පවතින මෙම පුස්සල අවුරුදු 400කටත් වඩා පැරණි බව අපට දැනගන්න ලැබුණා. කන්නැලිය රක්ෂිත වනය තුළට පිවිසෙන ඔබට විශේෂ වූ ස්ථාන කිහිපයක් දක්වලා ගන්න පුළුවන්. යෝධ නවදගස, යෝධ පුස්සල, ඒ වගේම නාරංගස් ඇල්ල ඒ අතර ප්‍රධාන තැනක් ගන්න. මීටර් 46ක උසින් යුත් අනගිමල ඇල්ල ප්‍රවිෂ්ඨ මාර්ගය අසල ඇති පුරුණු නිරීක්ෂණ කුටිය තුල තමයි අපි දැන් ඉන්නේ. වනලැහැමෙහි සුන්දරත්වය විඳිමින් අනගිමල ඇල්ල නැරඹීමට ඔබට මේ මාර්ගය ඔස්සේ ගමන් කරන්න පුළුවන්. කන්නැලිය රක්ෂිත වනාන්තරයේ ඇත්තටම පාරිසරික සාධක වගේම ජල විද්‍යා සාධක අතිනුත් ඉතාම වැදගත් වනාන්තරයක්. එක්කලාවේ නිවස දෙකට වෙන්න තමයි මේ වනාන්තරය ව්‍යාප්ත වෙලා තියෙන්නේ. ලංකාවට ආවේනික වෙච්ච වඳ වී යාමේ තර්ජනයට ලක් වූ ශාකහා සත්ව විශේෂත් මෙහිදී දැක ගන්න පුළුවන්. ජෛව විවිධත්වයෙන් අනූන බවක් දකින්න තියෙනවා. වගේම ගිංගඟ හා නිල්වලා ගඟේ ප්‍රධාන ජල පෝෂක ප්‍රදේශය වෙන්නේ කන්නැලිය. කන්නැලිය රක්ෂිතය නිර්මාණය වෙලා තියෙන්නේ ගම්මාන 78ක පමණ එකතුවකින්. මෙවැනි සිත්කණු දසුන් මවන්නා වූ කන්නැලිය මග දෙපස සොඳුරු බව කෙලෙසෙන මෙවැනි ක්‍රියාවන් දක්නට ලැබීම පවා අපට කනගාටුව ගෙන දෙන කරුණක්.